කොෂියා අමාරා යන විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන මෙය විදේශීය විසිතුරු ශාකයකි. මෙම ශාකය රත් ගිහිරිය, රතමිල්ල, සිංකෝනා, රත් හඳුන් ලෙස පටලවා ගනිමින් වරදවා හඳුන්වනු ලබයි. මෑතකදී මෙරටට හඳුන්වා දී ඇති මෙම ශාකය දකුණු ඇමරිකාව නිජබිම කරගත් විසිතුරු ශාකයකි. නිකරගුආව, පැනමාව, බ්‍රසීලය, පේරු, වෙනිසියුලාව, කොලොම්බියාව, ආජන්ටිනාව, ප්‍රංශය ආදී රටවල්වල ව්‍යාප්තියක් දැකිය හැක. මෙම ශාකයේ දැව සහ පොතු කෘමි නාශක ලෙස භාවිතා කරයි. දේශීය වශයෙන් මෙම ශාකය භාවිතා කරන්නේ ගෙවතු අලංකාරය, උද්‍යාන අලංකාරය සඳහාය.